එක සැරයක් අපේ ටීචර් කෙනෙක් අහනවා අපේ කම්බයින්ඩ් මැඩම් කෙනෙක් අහනවා ඔයා විභාග ලියන්න දින්නේ කියලා. ඉතින් ඇත්ත ඉතින් ඉබ්බ තත්ත්වයන් මං හිටියනම් මං ඊට වඩා එකක් අහනවා. මේ මේ ඉතින් මට සෑහෙන හිත රිදුනා ඉතින්. ඒ කියන්නේ මම මේ මැත්ස් පීරියඩ් එක තාම මම ඉන්නේ නෑ. ෆීස් පීරියඩ් එක මම යනවා එළියට. යනකොට එයා එනවා. ආවට මම යනවා. මේ එහෙම නවත්තන්න බෑ ඉතින් නවත්තන්න බෑ කියන්නේ එහෙම කොහෙද යන්නේ කියලා ඇහුවොත් කියන්නේ ඕන තරම් තියෙනවා. මේ ඉතින් කොහොම හරි දවසක් හිටිය පන්තිය. යන්න බැරි වෙලා. ඒ ගමන ගානක් හදනවා මේ ඉතින් මං දන්නේ නෑ හදන්න. ඊට පස්සේ එයා ළඟට ඇවිල්ලා ඇහුවා ඉතින් ඔයා මේක දන්නවද ඒක දන්නේ නෑ. තාම මොකක්ද දැක්ක ඒක දන්නෙත් නෑ. තාම මොකක්ද දැක්ක ඒක දන්නෙත් නෑ. ඉතින් ඒ මනස මල පැනලා මොනවද වගේක් කිව්වා. මගෙත් ලොකු ගමනේ. මටත් ඉතින් මල පැනලා ඉතින් මුකුත් කියන්න දෙයක්වත් නෑ. දත් මිටි කකා හිටියා. ඒ දැන් පස්සේ ආයෙ මං ඒ විදිහට හිටියේ නෑ පන්තියේ. ඒ මට ඕනේ වුණා. ඒ තුනක් අරගෙන ඒ අය අපේ ක්ලාස් ටීචර් සර්යි දෙන්නම ඉන්න තැන අරයව ගණන් ගන්න නැතුව අපේ සර් දන ගහලා වැඳලා එන්න. මං ඕක කරා. මේ මේ මං කියන්නේ එහෙම ඒවා ගණින්. මිනිස්සුන්ට වෛර කරන්න යන්න ඕනේ නෑ. හැබැයි කවුරු හරි ඔයාව අරියාදුවට පත් කරා නම් එහෙම නිකන් යන්න දෙන්න එපා.